Christmas is coming. අපි බලමුද ක්‍රිස්මස් කියලා ලියන්නේ කොහොමද කියලා? ඔයාලා දැකලා තියෙනව නේද? ක්‍රිස්මස් කියලා ලියලා තියෙද්දි CH කියන අකුරු දෙක තමයි මුලින්ම තියෙන්නේ. ඔන්න ටීචර් ලියනවා. CH මුලින්ම තියෙනවා. මේ සවුන්ඩ් එක අපි කියන්නේ ක් කියලා. C එකයි H එකයි එකතු වුණාම සවුන්ඩ්ස් තුනක් හදනවා. එක සවුන්ඩ් එකක් ෂ්. අනිත් සවුන්ඩ් එක ච්. ඊළඟ සවුන්ඩ් එක තමා ක්. අන්න ඒ සවුන්ඩ් එක තමයි මෙතනට එන්නේ. C එකයි H එකයි ක් කියලායි කියන්නේ. ඊට පස්සේ R R E S Chris. තව වැඩක් වෙනවා මෙතන. T අකුරක් තියෙනවා. ඒ වුණාට එයා ශබ්ද කරන්නේ නෑ. එයා සයිලන්ට්. Christmas. M S S. කොහොමද අපි ඒක කියන්නේ? කියමුද? සවුන්ඩින් අවුට් කරමුද? K R I S T silent M S Christmas. Happy Christmas!.